සුබ දවසක් හැමෝටම. ඔයාලා මේ එකතු වෙන්නේ Arduino lesson series එකේ තුන්වෙනි lesson එකත් එක්ක. මේකෙදි මම කතා කරනවා LEDs දෙකක් කොහොමද blink කරන්නේ සහ මේකට අවශ්‍ය කරන programming knowledge එක සහ circuit සම්බන්ධ knowledge එක ගැන. ඒ වගේම කලින් වීඩියෝ එකේ මම කතා කරා කොහොමද LED එකක් පාවිච්චි කරලා අපි ඒක කොහොමද blink කරගන්නේ සහ ඒක අවශ්‍ය programming knowledge එක component knowledge එක සහ circuits knowledge එක ඒක මම හිතන්නේ ඔයාලා practically හොඳට කරන්න ඇති කියලා මම හිතනවා. හරි අපි එහෙනම් අද lesson එකට යමු. අද lesson එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්නේ project එකක් select කරගත්තා. මේකෙදී අපි කරන්නේ කලින් වීඩියෝ එකේ කතා කරපු එක LED එකක් පාවිච්චි කරලා කරපු blink program එකම LED දෙකක් සඳහා වැඩි දියුණු කරනවා. ඒ කියන්නේ අප්ඩේට් කරනවා. ඒ වගේම මේකට රිලේටඩ් circuits knowledge එක සහ coding knowledge එක මේකෙදි කතා කරනවා. function කලින් වීඩියෝ එකේ කතා කරා. ඒකෙදි මේකේ තව functions වලට අදාළ කරුණු කාරණා කීපයක් කතා කරනවා. ඒ වගේම data type එකක් විදිහට boolean data type එක ගැන කතා කරනවා. ඊට අමතරව programming වල පාවිච්චි කරන operators සහ conditional statements ගැන මම ඔයාලට අද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. හරි මේකේ මම ගත්තු project එක නම් කරා project 2.1 කියලා. ඒ වගේම project එකට අවශ්‍ය components ටික ඔයාලගේ starter pack එකකින් හරි Arduino learning pack එකකින් select කරගන්න. මේකෙදි ඔයාලට අවශ්‍ය වෙනවා Arduino Uno එකක්. ඒ වගේම ඔයාලා ළඟ තියෙන breadboard එකක් ගන්න. USB cable එකක්, LED දෙකක් ඕනි. ඒ වගේම jumper wire 3ක් සහ resistance එකක් හෝ දෙකක් අවශ්‍ය වෙනවා. මුලින්ම අපි මේකට අවශ්‍ය වෙන coding සම්බන්ධ knowledge එක, කියන්නේ coding programming සම්බන්ධ කරුණු කාරණා ටික ගැන කතා කරමු. ඒකෙදි අපිට තව ඔයාලට ඉගෙන ගන්න අවශ්‍ය වෙන function වල ක්‍රියාකාරීත්වය සහ භාවිතා කරන ආකාර පිළිබඳව මම කලින් වීඩියෝ එකේදී ෆන්ක්ෂන් එකක් කොහොමද වැඩ කරන්නේ සහ ෆන්ක්ෂන් එකක් අපේ ප්‍රෝග්‍රෑම් එකකට සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දුන්නා. මේකෙදි මම කතා කරනවා ෆන්ක්ෂන්ස් වල වර්ග කිහිපයක් ගැන. අපි ඒ සම්බන්ධව බලමු මොන වගේ කැටගරි වලටද මොන වගේ ඒරියාස් හින්දාද මේක ෆන්ක්ෂන් වර්ග කරගන්න පුළුවන් කියලා. ඔයාලා දන්න ෆන්ක්ෂන්ස් අපිට අපේ අවශ්‍ය වැඩක් මොකක් හරි අවශ්‍ය ටාස්ක් එකක් එක්සැම්පල් එකක් විදිහට ගත්තොත් රොබෝ කාර් එකක් හැදුවොත් එහෙම ඒකෙදි අපිට ඔටෝමේටඩ් කාර් එකක් හැදුවොත් එහෙම ඒකට අපිට ෆන්ක්ෂන්ස් කිහිපයක් නිර්මාණය කරගන්න වෙනවා. මොකද ඒක ඉස්සරහට ගෙනියන්න ඕන, පිටිපස්සට ගෙනියන්න ඕන, වමට හරවන්න ඕන, දකුණට හරවන්න ඕන, නවත්ත ගන්න ඕන. ඔය වගේ කරුණු කාරණා කිහිපයක් තියෙනවා. එතකොට මේ කරුණු කාරණා කිහිපයට අපි එකින් එක ඒ අදාළ ක්‍රියාවලීන් වලට ෆන්ක්ෂන් නිර්මාණය කරගන්න ඕන. එතකොට ඔය වගේ වැඩවලට තමයි අපි මේ ෆන්ක්ෂන්ස් පාවිච්චි කරන්නේ. ෆන්ක්ෂන්ස් ප්‍රධාන වශයෙන් වර්ග 4කට අපිට බෙදා ගන්න පුළුවන්. ඒකෙදි අපිට පළවෙනි වර්ගය තමයි function with no argument and no return value. ඒ කියන්නේ ෆන්ක්ෂන් එකක් අපි කලින් වීඩියෝ එකේ කතා කරා වගේ මොකක් හරි ක්‍රියාවලියක් තියෙනවා. ඒ ක්‍රියාවලියට අපි කෙලින්ම ප්‍රධාන ෆන්ක්ෂන් එක, කියන්නේ ලූප් එකේදී හරි සෙටප් එකේදී හරි ෆන්ක්ෂන් එකට කෝල් කරනවා. එතකොට කෝල් කරාට පස්සේ ෆන්ක්ෂන් එකට අදාළ ක්‍රියාවලිය සිද්ධ වෙනවා. අන්න ඒ වගේ ෆන්ක්ෂන්ස් අපි කියන්නේ මෙන්න මේ පළවෙනි කැටගරි එකට තමයි අයිති වෙන්නේ. මොකද රිටර්න් වැලියු එකක් නැහැ. අපි ෆන්ක්ෂන් එකට කෝල් කරාම එයා ඒ ටාස්ක් එක කරා. එතනින් ඒකේ ක්‍රියාවලිය අවසන් වෙනවා. ඒ වගේ ෆන්ක්ෂන්ස් තමයි මේ function with no argument and no return value කියන්නේ. ඒ වගේම තමයි දෙවෙනි වර්ගය a function with no argument and a return value. ඒ කියන්නේ function එක තියෙනවා arguments මොකුත් නැහැ. ඒ කියන්නේ parameters විදියට අපි මොකුත් data එකක් යවන්නේ නැහැ ඒ අදාළ function එකට input එකක් විදියට. නමුත් එයා return value එකක් දෙනවා. example එකක් විදියට ගත්තොත් අපි මොකක් හරි sensor එකක් පාවිච්චි කරනවා. sensor එක program කරලා තියෙනවා function එකේ sensor එකට අදාළ values ටික calculate කරන්න කියලා. calculate කළා ඒ අදාළ final value එක අපිට
අදාළ තැනට ලබා දෙන්න කියලා. ඒ වගේ වෙලාවට අපි ෆන්ක්ෂන් එකට කෝල් කරනවා කිසිම පැරාමීටර් එකක්, ඒ කියන්නේ කිසිම ඉන්පුට් ඩේටා එකක් දෙන්නේ නැහැ. නමුත් ෆන්ක්ෂන් එකේ ක්‍රියාවලිය සිද්ධ කරලා අදාළ ටාස්ක් එක සිද්ධ කරලා එයා අන්තිමට රිටර්න් වැලියු එකක් විදියට ඩේටා එකක් ඉල්ලපු තැනට යවනවා. ඒ කියන්නේ මේන් ෆන්ක්ෂන්ස් දෙක setup හරි for loop එකේ හරි ඉඳන් setup එකේ හරි loop function එකේ හරි ඉඳන් කෝල් කරොත් ඒ අදාළ තැනට ඒ අදාළ data එක ලබා දෙනවා. ඒ වගේ functions වලට තමයි මේ දෙවනි category එකේ අදාළ වෙන්නේ. ඒ වගේ functions තමයි මේ දෙවනි category වන function with no argument and return value කියන category එකට අයිති වෙන්නේ. ඒ වගේම අපි තව category එකක් තියෙනවා a function with argument and no return value. ඒ කියන්නේ arguments තියෙනවා, ඒ කියන්නේ parameters තියෙනවා, input data එකක් විදිහට function එකට අදාළ data ටික දෙනවා. නමුත් return value එකක් නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් මොකක් හරි ක්‍රියාවලියක් සිද්ධ වෙන්න අපිට input data එකක් දෙන්න ඕන. ඒ වෙලාවට අපිට පුළුවන් ප්‍රධාන loop එකේ කියන්නේ call කරන තැනින් parameters විදිහට input data එවන්න. එතකොට ඒ data වලට අදාළව ඒ ක්‍රියාවලිය සිද්ධ වෙලා එතනින් ඒ task එක function එකේ ක්‍රියාකාරීත්වය අවසන් වෙනවා. නමුත් එයා return value එකක් විදිහට මොකුත් data එකක් අනිත් පැත්තට යවන්නේ නැහැ. ඒව තමයි මේ තුන්වෙනි category එක වන function with argument and no return value කියලා කියන්නේ. ඒ වගේම හතරවෙනි category එක විදිහට අපිට ගන්න පුළුවන් a function with argument and return value. ඒ කියන්නේ inputs values තියෙනවා, output data එකකුත් දෙනවා. example එකක් විදිහට ගත්තොත් අපිට ගන්න පුළුවන් අපේ සාමාන්‍ය අපි එදිනදා පාවිච්චි කරන calculator එකේ ක්‍රියාවලිය. මොකද calculator එකේදී අපි මොකක් හරි එකතු කරන්න යනවා නම් sum කියන function එක, කියන්නේ එකතු කරන ක්‍රියාවලිය සිද්ධ කරනවා නම් අපි අදාළ numbers අංක ටික values ටික cal එකේ enter කරනවා. ඒ කියන්නේ අපි උදාහරණයක් විදිහට 10 20 30 එකතු කරන්න මේ function අදාළ data ටික cal එකට ලබා දෙනවා. එතකොට එයා ඒ data ටික sum කියන function එකට යවනවා. යවුවට පස්සේ එයා ඒ data ටික process කරලා input data ටික process කරලා output එක විදියට sum එහෙමත් නැත්නම් ඒ අදාළ values ටික එකතුව return value එකක් විදියට අපිට display එකට දීලා පෙන්නනවා. ඔන්න ඔය වගේ ක්‍රියාවලියක් සිද්ධ කරද්දී අපි හතරවෙනි වර්ගයේ function එකක් පාවිච්චි කරනවා. අපිට එතකොට මේ functions හතර වර්ගෙම අපි ඉස්සරහට කරන projects වලදී අවශ්‍ය වෙනවා. ඒකින්ද ඔයාලා මේ වර්ග හතර ගැනම හොඳ idea එකක් තියාගන්න. හරි, අපි ඊළඟට බලමු parameter එකක් කියන්නේ මොකක්ද function එකක අපි parameters කොහොමද function එක පාවිච්චි කරන්න කියලා. මම කලිනුත් කිව්වා මොකක් හරි input value එකක් අපි function එකට දෙනවා නම් ඒක අපි parameters කියලා තමයි හඳුන්වන්නේ. ඒ parameters input එකක් විදියට function එකේ ක්‍රියාවලියට අරගෙන ඒකෙන් තමයි ඒ අදාළ function එකේ තියෙන task එක සිද්ධ වෙන්නේ. මේක අපි ගොඩක් වෙලාවට මෙන්න මේ වගේ function name එකක් තියෙනවා. එතකොට function name එකේ වරහන් ඇතුලේ අපිට මේ parameter එක දෙන්න පුළුවන්. එතකොට මේ parameter එක යවුවට පස්සේ function එක call කරද්දී ඒ value එකත් එක තමයි function එකේ parameter එකේ data එකත් එක තමයි එන්නේ. එතකොට අපිට function එකේ තියෙනවා වරහන් ඇතුලේ මේකට අදාළ variable එකක්. දැන් මෙතනින්දී නම් පාවිච්චි කරලා තියෙන int කියන data type එක. ඒ කියන්නේ integer type එකේ data type එකක්. ඒකේ variable එක විදියට i තියෙනවා. එතකොට මේ එන 1 කියන value එක මේ i කියන එකට assign වෙනවා. assign වෙලා ඊට පස්සේ value එකට අදාළව function එක ඇතුලේ තියෙන මේ curly braces ඇතුලේ තියෙන task එක ක්‍රියාවලිය සිද්ධ වෙනවා. සිද්ධ වෙලා ඒ task එකේ ඒ විදියට අපිට අවශ්‍ය දේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් parameters කිහිපයක් තියෙන, ඒ කියන්නේ inputs කිහිපයක් ගන්න functions පාවිච්චි කරන්න. මේ තියෙන ඒ වගේ function එකක්. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන function b කියන name එකකින් හදපු create කරපු function එකේ variables දෙකක් තියෙනවා. integer type එකේ variable එකක් තියෙනවා i කියලා. char type එකේ variable එකක් තියෙනවා j කියලා. එතකොට ඒකට එන values දෙක අනුව තමයි මේ task function එකට අදාළ task එක එහෙමත් නැත්නම් ඒ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ. එතකොට අපි මේකට data දෙකක් parameters විදියට එවන්න ඕනේ. එතකොට අපි දැනගන්න ඕනේ මෙතන ඒක කොහොමද එවන්නේ, ඒක කොහොමද මෙතෙන්ට call කරන්න කියලා. එතකොට අපි කරන්නේ function name එක දීලා function එකේ parameters දෙක වරහන් ඇතුලේ පළවෙනි parameter එක විදියට දෙනවා. කමාවක් දාලා දෙවෙනි parameter එක
enter කරනවා. එතකොට ඒ parameters දෙකම අදාළ function එකට යනවා. උදාහරණයක් ගත්තොත් එහෙම මට පෙන්වන්න පුළුවන්. ඔයාලා දන්නවා digital write කියන function එකේ අපි parameters දෙකක් තියෙනවා. digital write එකේ first parameter එක තමයි key එක pin එක. අදාළ pin එක යවනවා. ඊට පස්සේ අපි ඊළඟ parameter එකේ විදියට යවනවා. ඒක hide the load කියලා. එතකොට එතන parameters දෙකක් තියෙනවා. ඒ විදියට තමයි අපි මේ වගේ parameters ගොඩක් තියෙන, ඒ කියන්නේ parameters ගොඩක් දෙන්න ඕනේ. එහෙම නැත්නම් කිහිපයක් දෙන්න ඕන functions වලට call කරන්නේ. අපිට කමාදදා ඒ විදියට සිද්ධ කරන්න පුළුවන්. කලින් වීඩියෝ එකේදී මම කතා කරා ප්‍රධාන data types තුනක් ගැන. integer, float සහ char කියන data types තුන ගැන. ඒ ගැන ඒ තුන පිළිබඳව මම හිතනවා හොඳ idea එකක් ඔයාලට දැන් ඇති කියලා. ඒ වගේම තව data type එකක් තියෙනවා boolean data types කියලා. එතකොට boolean data type එකේ අපි save කරන්නේ මෙන්න මේ true false කියන status දෙක විතරයි. ඒ කියන්නේ මොකක් හරි දෙයක් status එක හරිද, ඒ කියන්නේ yes ද no ද කියන වගේ අපිට boolean විදියට තියාගන්න ඕන නම් අපි ඒකට boolean කියන data type එක පාවිච්චි කරනවා. ඒක අපිට කෙලින්ම මේ විදියට simple boolean කියන keyword එකත් එක්ක data type එක පාවිච්චි කරන්න පුළුවන්. කලින් විදියටම data type එක දීලා data type එක ඉස්සරහින් ඒකට අදාළ නමක් දීලා අපිට අදාළ variable එක create කරගන්න පුළුවන්. ඒ වගේම ඒ name එකට සමාන ලකුණ දාලා මේ true false කියන values දෙක ඕනම වෙලාවක assign කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපි බලමු programming වලදී හැමතිස්සෙම අවශ්‍ය වෙන operators පිළිබඳව. මොකද අපි කරන calculation process වලදී මේ දේවල් හැමතැනදීම පාවිච්චි වෙනවා. මේක ගැන මම ලොකුවට deeply කතා කරන්න යන්නේ නැහැ. මම ඒකට වෙනම පොඩි lessons කීපයක් අරගෙන එන්නම්. මම මේකෙදි ඇත්තටම introduction එකක් තමයි දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි මුලින්ම බලමු logical operators කියන්නේ මොකක්ද? logical operators කොහොමද අපේ Arduino program එක පාවිච්චි කරන්න කියලා. ඔයාලා දන්නවා logic gates කියලා gates තුනක් අපි ඉගෙන ගන්නවා. ඒ විදිහේ gates තුනක් තියෙනවා කියලා. මොකද මේක අපිට විෂය නිර්දේශය, එතකොට ICT ඉගෙන ගන්න කෙනෙක් ඕනම කෙනෙක් මේක දන්නවා. මේකේ ප්‍රධාන gates තුන තමයි and, or, not, or, none කියන්නේ. එතකොට මේ තුනේ ක්‍රියාවලිය වෙන විදිය අපි බලමු. ඕනම දෙයක input එකක් දුන්නට පස්සේ ඒකේ output එක හැදෙන විදිය තමයි මේකෙදි කතා කරන්නේ. එතකොට අපිට මේකෙදි boolean කියන එක පාවිච්චි කරන්න වෙනවා. ඒක yes වුණාද no වුණාද, මොකද input එක අනුව output එක කොහොමද status එක තියෙන්නේ කියන එක තමයි මේකෙදි කතා කරන්නේ. මුලින්ම අපි බලමු and කියන logical operator එක ගැන. and කියන එකේදී අපි පාවිච්චි කරන සංකේතය තමයි මෙන්න මේ and mark දෙක. අපි and mark දෙකක් තමයි පාවිච්චි කරන්නේ. එතකොට and mark එකේදී අපිට inputs දෙකක් හෝ කිහිපයක් දෙන්න පුළුවන්. එතකොට මේකේ output එක හැමතිස්සෙම true වෙනවා නම් inputs හැමතිස්සෙම true වෙන්න ඕනේ. ඒ කියන්නේ inputs දෙකේම true වුණොත් විතරයි output එක true වෙන්නේ. inputs එකක් හරි false වුණොත් එහෙම හැමතිස්සෙම output එක false විදියට තමයි and කියන logical operator එකේදී output එක හම්බ වෙන්නේ. ඊළඟට අපි බලමු OR gate එක. OR gate එකේදී වෙන්නේ input එකේ කුමක් හෝ, ඒ කියන්නේ මොකක් හෝ එකක් true නම් output එක true වෙන එක තමයි වෙන්නේ. ඔයාලට මේකෙදි පේනවා ඇති මේ පැත්තෙන් input එක true, මේ පැත්තෙන් input එක true වෙන වෙලාවට output එක true විදියට දැක්වෙනවා. එතකොට මෙතන input එක false, මෙතන input එක true, ඒ අවස්ථාවෙත් true. මේ පැත්තෙන් false, මේ පැත්තෙන් true, ඒ අවස්ථාවේදීත් output එක true වෙනවා. false අවස්ථාවේදී විතරක් output එක false විදියට අපිට දැක ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු තුන්වෙනි gate එක වෙන not gate එක හෙවත් none gate එක. මේක not කියලාත් හඳුන්වනවා, none gate එක කියලාත් හඳුන්වනවා. මේකේ සංකේතයේ විදියට මෙන්න මේ ක්‍රමාරෝපිතය තමයි පාවිච්චි වෙන්නේ. මේකෙදි වෙන්නේ අපිට negation එක. එහෙමත් නැත්නම් input එකේ ප්‍රතිවිරුද්ධ එක තමයි output එක විදියට ලැබෙන්නේ. ඒ කියන්නේ true කියන input එක හම්බ වුණොත් output එක false වෙනවා. false විදියට input එක හම්බ වුණොත්
output එක true වෙනවා. example එකක් විදිහට අපි programming අපි Arduino program එකකදී මේක පාවිච්චි කරන්නේ අපිට ඕන වෙලාවක මේ වගේ boolean types variable එකක් create කරගන්න පුළුවන්. create කරගත්තට පස්සේ ඒක අපිට මේ වගේ comparison එකක් කරලා බලන්න පුළුවන්. එතකොට මේ comparison එක අනුව මේකට අදාළ output එක variable එකේ save වෙනවා. ඒ කියන්නේ මෙතන second line එකේ ඔයාලට පේනවා ඇති true and gate එකත් එක්ක false දීලා තියෙනවා. එතකොට මෙතෙන්දි හැදෙන්නේ input දෙකක් තියෙනවා true and false and gate එකේ හින්දා මේකෙදි output එක විදියට false කියන එක තමයි variable එකට assign වෙන්නේ. මෙතෙන්දි O gate එක දීලා තියෙනවා. O gate එකේදී ඔයාලා දන්නවා මොකක් හරි එකක් true වුණාම output එක වෙන්නේ true. ඒක හින්දා true කියන එක තමයි මේ වෙලාවට variable එකට assign වෙන්නේ. ඊළඟ එක තියෙනවා none gate එක. none gate එකේදී none true කියලා දීලා තියෙන්නේ. එතකොට මේ විදිහට use කරාම false කියන එක variable එකට assign වෙනවා. ඔය විදිහට අපිට logical operators අපේ programs වලදී පාවිච්චි කරන්න පුළුවන්. comparison එකක් කරන්න හරි නැත්නම් inputs දෙකක් හෝ කිහිපයක් එනවා නම් ඒක අනුව අපිට output එක generate කරගන්න මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු relational operators. relational operators කියන්නේ අපි සාමාන්‍යයෙන් ඉගෙන ගන්න අසමානතා කියන දේ. ගණිතයේදී maths වලදී අපි ඉගෙන ගන්නවා අසමානතා කියලා පාඩමක්. මේකෙදිත් අපි කරන්නේ මේක මේ දේවල් ටිකම තමයි. ඒකම තමයි අපි මෙතෙන්දිත් programming වලට පාවිච්චි කරන්නේ. relational operators වලදී අපි කරන්නේ මොකක් හරි අගයන් දෙකක් compare කරලා බලන එක. වැඩිද අඩුද වැඩි හෝ සමානද අඩු හෝ සමානද අසමානද ඔය දේ තමයි මෙතෙන්දි කරන්නේ. මේකෙදි ඔයාලට පුළුවන් මේ අසමානතා සඳහා මෙන්න මේ සංකේත ටික පාවිච්චි කරන්න. programming වලදී දෙකක් සමානද කියලා බලන්න නම් අපි සමාන ලකුණු දෙකක් පාවිච්චි කරනවා. ඒ වගේම වැඩි හෝ සමානද බලන්න වැඩි ලකුණත් සමාන ලකුණත් පාවිච්චි කරනවා. අඩු හෝ සමානද බලන්න අඩු හෝ සමාන ලකුණ පාවිච්චි කරනවා. ඒ වගේම අසමානද කියලා බලන්න සමාන ලකුණයි ක්‍රමාරූපිතයයි දාලා අපි මේක පාවිච්චි කරනවා. programming වලදී අපිට අර කලින් විදියටම logical operators වල වගේම මේක compare කරලා බලන්න පුළුවන්. boolean data types එකේ variable එකක් create කරගත්තට පස්සේ මේ වගේ variable එකට අපි සමාන කරලා මේක compare කරලා බලන්න පුළුවන්. example එකක් විදියට මේ second line එකේ වලට වෙන ඇති 1 කුඩයි 2 කියලා දාලා තියෙනවා. මේක true. ඒක හින්දා මොකද මේක ඇත්තටම අගේ එක දෙකට වඩා අඩු හන්ද මේක true කියන එක තමයි assign වෙන්නේ. ඒ වගේම third line එකේ වලට වෙනවා ඇති 1 විශාලයි 2 කියලා දාලා තියෙනවා. මේක false. ඒක හින්දා true කියන variable is true කියන variable එකට false කියන එක assign වෙනවා. ඔය විදිහට අපිට දෙකක් සමාන කරන්න, කුඩා හෝ සමාන කරන්න, විශාල හෝ සමාන කරන්න, අසමානද කියලා check කරන්න මේ විදිහට අපිට relational operators අපේ program එකේ පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු conditional statements. conditional statements කියන්නේ අපේ programming වලදී ගොඩක් වැදගත් මාතෘකාවක් සහ වැදගත් ක්‍රියාවලියක්. මේකෙදිත් අපි කරන්නේ මොකක් හරි ක්‍රියාවලියක condition එක බලලා ඒ කියන්නේ අදාළ ක්‍රියාවලියට ඒක හරියට වෙනවද ඒක ඇත්ත දෙයක්ද බොරු දෙයක්ද කියලා බලලා ඒකට අදාළ ටාස්ක් එකක් සිද්ධ කරගන්න එක. මේකට අපි ප්‍රධාන වශයෙන් use කරන්නේ if කියන keyword එක. මේකට if statement එක කියලා හඳුන්වනවා. conditional statement වල එක විදියක්. මුලින්ම අපි මේ if කියන එක පාවිච්චි කරන විදිය බලමු. if කියන එක අපි පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි program එකක් ගත්තට පස්සේ අපි if කියන keyword එක මේ විදිහට දාලා වරහන් ඇතුලේ කලින් පාවිච්චි කරා වගේ conditional හරි relational හරි මොනවා හරි operators පාවිච්චි කරලා අපිට comparison එකක් හරි මොකක් හරි statement එකක් නිවැරදිද කියලා බලන්න පුළුවන්. ඒක නිවැරදි නම් අපිට ඊට අදාළව ක්‍රියාවලියක් සිද්ධ කරගන්න පුළුවන්. මේකෙදී දැන් අපිට අසමානතාවක් check කරලා බලන්න පුළුවන්. එතකොට I integer කියන data type එක int කියලා හදාගෙන තියෙනවා. int I කියලා.
ඒකට බිඳුව සමාන කරලා තියෙනවා. එතකොට if condition එකේදී check කරලා බලනවා i බිඳුවට සමානද කියලා. බිඳුවට සමානයි කියන එක මෙතන true වෙනවා. true වුණ ගමන් ඊළඟ line එකේ තියෙන code line එක execute වෙනවා. මේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් if statement එක. ඔයාලට මේ මෙතන පේනවා ඇති අනිත් උදාහරණය int i සමානයි බිඳුව. හැබැයි i සමානයි බිඳුව කියන එක if condition එක ඇතුලේ conditional statement එකේ අපි check කරලා බලනවා i අසමානයි බිඳුවද කියලා. i අසමානයි බිඳුව නෙවෙයි මෙතෙන්දී i සමානයි බිඳුව වෙලා තියෙන්නේ. ඒක හින්දා මෙතන මේක false. ඒ කියන්නේ මේක ඇත්තටම check කරන දේ නෙවෙයි තියෙන්නේ. ඒ කියන්නේ false කියන එක තමයි අපිට ලැබෙන්නේ. ලැබුණට පස්සේ ඊළඟ line එක execute කරන්න නැහැ. මොකද false නම් එයා ඊළඟ line එක කරන්න එපා කියන එක තමයි if condition එකේදී කියන්නේ. මේ විදිහට අපිට conditional statement එකේ single line execution එකක් තියෙනම් මේ විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම conditional statement වල if එකත් එක්ක code block එකක් තියෙනම් මෙන්න මේ විදිහට curly braces ඇතුලේ code block එක ලියන්න ඕනි. එතකොට මෙතන තියෙන condition එක true නම් ඒ code block එක ඇතුලේ තියෙන සියලුම code lines execution එක සිද්ධ වෙනවා අදාළ syntax වලට අනුව. මේ example එකෙත් ඔයාලට වෙනවද i සමානයි බිඳුව j සමානයි බිඳුව කරලා තියෙනවා. i සමානයි බිඳුවද කියලා check කරලා තියෙනවා. ඒකින්ද මේ curly braces ඇතුලේ තියෙන open curly brace close curly brace එතකොට ඒක ඇතුලේ තියෙන codes lines දෙකම execute වෙනවා. ඒ වගේම second දෙවෙනි උදාහරණය තියෙනවා i සමානයි බිඳුවයි j සමානයි බිඳුවමයි check කරලා තියෙන්නේ i අසමානයි බිඳුවද කියලා. මේක ඇත්තටම false වෙන්නේ මෙතෙන්දී. එතකොට මේ ඇතුලේ තියෙන codes line එකක්වත් execute වෙන්නේ නැහැ. ওই විදිහටම අපිට පුළුවන් ඕකේ ඊළඟ අධීරියවන if else කියන conditional statement එක පාවිච්චි කරන්න. මේකෙදි වෙන්නේ අපි කලින් true කියන අවස්ථාවේදී විතරක් ක්‍රියාවලියක් සිද්ධ කරගත්තා. හැබැයි මේකෙදි true කියන අවස්ථාවේදී එක් ක්‍රියාවලියකුත් false අවස්ථාවේදී තවත් ක්‍රියාවලියකුත් සිද්ධ කරගන්න පුළුවන්. එතකොට ඒ අවස්ථා දෙකට අදාළ ක්‍රියාවලි දෙකක් අපේ program එකට සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. example එකක් විදියට ගත්තොත් මේකෙත් අර කලින් program එකම තමයි ගත්තේ. if condition එකත් එක්කම i සමානයි බිඳුවද කියලා check කරලා බලනවා. ඔයාලට වෙන ඇති මෙතන උඩින් i සමානයි බිඳුව කරලා තියෙනවා. ඒකින්ද මෙතන ඊට යටින් තියෙන i සමානයි 1 කියන code line එක run වෙනවා. else කියන එක run වෙන්නේ නැහැ. මෙතනින් පල්ලෙහා තියෙන ටික execute වෙන්නේ නැහැ. මොකද else වලින් යට තියෙන එක run වෙන්නේ false අවස්ථාවේදී. එතකොට ඒ code part එක run වෙන්නේ නැහැ. second example එකේ ඔයාලට පේනවා ඇති කලින් එක වගේමයි. නමුත් මෙතන i අසමානයි බිඳුව කියන එක තමයි check කරලා තියෙන්නේ. මොකද එතකොට මේ statement එක false වෙනවා. එතකොට run වෙන්නේ මෙන්න මේ else වලට යටින් තියෙන code line එක. එතකොට මේ code line එක තමයි false අවස්ථාවේදී run වෙන්නේ. එතකොට අපි දැනගන්න ඕන දේ තමයි true අවස්ථාවේදී if වලට යටින් තියෙන code block එක run වෙනවා වගේම false අවස්ථාවේදී run වෙන්නේ else කියන ඊට යටින් තියෙන codes line ටික තමයි run වෙන්නේ. ඒ වගේ අවස්ථා දෙකකට අදාළව අපිට මොනවා හරි task එකක් කරගන්න ඕන නම් අපි පාවිච්චි කරන්නේ if else කියන conditional statement එක. හරි අපි ඊළඟට බලමු if else multiple conditions කොහොමද වැඩ කරන්නේ කියලා. ඒ කියන්නේ අපි මුලින් බැලුවා if condition එක විතරක් කොහොමද පාවිච්චි කරන්නේ. ඊළඟට බැලුවා if else කියන condition එක කොහොමද පාවිච්චි කරන්නේ. මේකෙදී අපි පාවිච්චි කරනවා if conditions කිහිපයක්. ඒ කියන්නේ conditions ගොඩාරයක් දෙකක් හෝ ඊට වැඩියෙන් පාවිච්චි කරද්දී අපිට මේ method එක පාවිච්චි කරන්න පුළුවන්. මේකෙදි වෙන්නේ අර කලින් if else පාවිච්චි කරා වගේම තමයි. නමුත් මේකට additional තව if else කියන keyword එක යටතේ තව conditions කිහිපයක් අපිට add කරගැනීමේ හැකියාව තියෙනවා. මේකෙදිත් මුලින්ම ing type එකේ variable එකක් create කරගන්න පුළුවන්. ඊට පස්සේ if condition එක යටතේ first condition එක දාලා check කරලා බලන්න පුළුවන්. ඒකට අදාළ condition එක okay නම් ඒ අදාළ code block එක run කරන්න පුළුවන්. ඊට පස්සේ තව condition එකක් අපිට දෙන්න පුළුවන් else if කියලා දාලා ඒකට අදාළව code block එක run කරගන්න පුළුවන්.
ඒ විදිහට අපිට මේ විදිහට ඕන තරම් පහලට කන්ඩිෂන්ස් ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. අන්තිමට මේ කන්ඩිෂන්ස් ඔක්කොටම අදාළ නැති රිසල්ට් එක else යටතේ අපිට කෝඩ් බ්ලොක් එකක් විදිහට යොදා ගන්න පුළුවන්. මේ විදිහට අපිට if else කියන කීවර්ඩ් එක යටතේ මේ multiple conditions පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තම අපි exam එකක marks බලලා marks වලට grading කරනවා නම් අපිට පුළුවන් මේ වගේ condition එකක් පාවිච්චි කරන්න. මේ example එකේ ඔයාලට පේනවා ඇති මෙතන i සමානයි 1 කරලා තියෙනවා. ඊට පස්සේ i බිඳුවට සමානද කියලා බලලා තියෙනවා. ඒක false හින්දා මේ code block එක රන් වෙන්නේ නැහැ. ඊළඟ condition එකේ i සමානයි 1ද කියලා බලලා තියෙනවා. ඒක නිසා ඒකට අදාළ මේ code block එක රන් වෙනවා. ඊළඟ එකේදී i සමානයි 2ද කියලා බලලා තියෙනවා. ඒකත් රන් වෙන්නේ නැහැ. else එමත් නැත්නම් i සමානයි 4 කරන්න කියලා දාලා තියෙනවා. නමුත් ඒ code block එක රන් වෙන්නේත් නැහැ. අදාළ condition එකට අදාළ code block එක විතරයි මෙතනදී රන් වෙන්නේ. ඊළඟ example එකේ බලමු ඔයාලට පේන ඇති int i සමානයි 3 කරලා තියෙනවා. මේ විදිහට ගිහිල්ලා conditions ටික check කරගෙන ගිහිල්ලා 3 වලට සමාන කිසිම condition එකක් මේ උඩ conditions වල නැහැ. ඒක නිසා else i සමානයි 4 කියන code block එක execute වෙලා තියෙනවා. මේ විදිහට අපිට if else multiple condition අපේ program වලදී පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට බලමු අද අපේ program එක program එකට අදාළ circuit diagram එක කොහොමද design කරගන්නේ කියලා. මෙතෙන්දි කරන්න යන්නේ කලින් වීඩියෝ එකේ කරා වගේම එක LED එකක් blink කරා වගේම LED දෙකකට මේ program එක update කරගන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් මේක ඕන digital pin එකකට connect කරගන්න. දෙකේ ඉඳන් 13ට යනකම් තියෙනවා. නමුත් මම මෙතෙන්දි connect කරගත්ත 4යි 5යි digital pin use කරා LED දෙකක් මේ විදියට ධන පැත්ත direct connect කරගත්තා. ඍණ පැත්තෙන් මේ විදියට ප්‍රතිරෝධක දෙකක් 220 ohm ප්‍රතිරෝධක දෙකක් පාවිච්චි කළා. voltage එක අඩු වෙන විදියට සකස් කරගෙන රතු පාට LED දෙකක් මගේ පරිපථයට සකස් කරගත්තා. මේ විදියට ඔයාලගේ circuit diagram එක design කරගන්න. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද program කරන්න කියලා. program කරන ක්‍රම කිහිපයක් මම ඉස්සරහට පෙන්නනවා. ඒ ඕන ක්‍රමයකින් මේ අවශ්‍ය වැඩේ කරගන්න පුළුවන්. නමුත් ඔයාලා බලන්න මේකෙදි use කරපු programming techniques මොනවාද? ඒවා කොච්චර දුරට optimize වෙලාද? ඒ කියන්නේ පහසුවෙන් පාවිච්චි කිරීමේ හැකියාව ලැබිලා තියෙනවද කියලා මම ඔයාලට පෙන්නලා දෙන්නම්. මුලින්ම අපි පළවෙනි ක්‍රමය බලමු කොහොමද Arduino scratch එකක් use කරලා කොහොමද LED දෙකම එකපාර blink වෙන ආකාරයට සකස් කරගන්නේ කියලා. මේකෙදි මම first program එක විදිහට ගත්තා. මේකෙදි මම මුලින්ම කරේ pin numbers variable එකකට assign කරගන්න එක. මේකත් ඔයාලට මේ විදිහට කරන්න පුළුවන්. int led 1 pin equal 4 int led 2 pin equal 5 කියලා මේ වගේ variable දෙකක් create කරගත්තා. ඒකට මම අදාළ pin දෙක assign කරා. ඊට පස්සේ setup එකේදී pin mode එක පාවිච්චි කරලා ඒ pin දෙකට කෙලින්ම output විදියට සකස් කරගත්තා. මේක අපි කලින් program එකේදීත් සිද්ධ කරා. ඕනම වෙලාවක LED එකක් පත්තු කරද්දී අපි කරන්නේ signal එකක් output එකක් විදියට යවන එක. ඒක නිසා අනිවාර්යයෙන්ම අපි මේක ඒ pin එක output එකක් විදියට සකස් කරගන්න ඕනේ. ඒ වගේම ඔයාලට අවශ්‍ය නම් මේ විදියට comments පාවිච්චි කරන්න පුළුවන්. මම මේ හැම එකම single lines comments වලින් explain කරා. ඊට පස්සේ void loop එකේ කෙලින්ම ඔයාලට මේ විදියට steps දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේකෙදි අවස්ථා දෙකයි තියෙන්නේ. පළවෙනි අවස්ථාවේ එක LED එකක් පත් වෙනවා. ඊළඟ අවස්ථාවේදී අනිත් LED එක පත් වෙනවා. දෙකම මාරුවට loop එකක් විදියට වැඩ කරන්න ඕනි. එතකොට මේ විදියට පුළුවන් loop කරන්න. එතකොට loop program එක ඇතුලේ අපි ලියනවා digital write function එකෙන් parameters දෙක විදියට යවනවා. LED 1 pin එකක් high වෙන්න කියලා. LED 2 pin එක low වෙන්න කියලා. එතකොට එකපාර මේ දෙකේ එකක් පත් වෙනවා. ඊට පස්සේ තප්පරයක් delay වෙනවා. ඊළඟ step එකේ LED 1 pin එක low වෙලා LED 2 pin එක high වෙනවා. තප්පරයක් delay වෙනවා. එතකොට මේක මේ විදියට program එකේ power up වෙන තාක්කල් loop එකක් විදියට run වෙනවා. ඒක ඔයාලට මේ විදියට දැක ගන්න පුළුවන්. මේක loops
එක වැඩ කරන විදිය. ඒක ඔයාලා ඊට පස්සේ Arduino IDE එකට අප්ලෝඩ් කරගන්න. අප්ලෝඩ් කරගද්දී ඔයාලට බෝඩ් එකයි පෝට් එකයි සිලෙක්ට් කරලා තියෙන්න ඕන. පෝට් එක සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මේ කෝඩ් එක කෙලින්ම බෝඩ් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වුණා. දැන් ඔයාලට පේනවා ඇති මේ විදියට LED දෙක එකින් එක මාරුවෙන් මාරුවට බ්ලින්ක් වෙන ආකාරය. ඒ වගේම පුළුවන් ඔයාලට මෙතනින් ඕනනම් බ්ලින්කින් ස්පීඩ් එක කලින් වගේම වැඩි කරගන්න ඕන නම් ඩිලේ කියන ෆන්ක්ෂන් එකේ දෙන ටයිම් එක අඩු කරන්න. මම මෙතන තප්පර භාගයක් කරා. ඒක නිසා මම 500s දුන්නා. 500s දීලා කෝඩ් එක අප්ලෝඩ් කරාම ඔයාලට පේනවා ඇති මේ ප්‍රෝග්‍රෑම් එකේ අප්ලෝඩ් වුණාට පස්සේ බල්බ් දෙක ෆාස්ට්ලි බ්ලින්ක් වෙන්න ගන්නවා. ඕනනම් මේක 100 කරලා බලන්න පුළුවන්. ඔයාලට මේ වගේ වෙනස් කරලා ප්‍රෝග්‍රෑම් එක අප්ඩේට් කරලා බලන්න පුළුවන්. හරි අපි ඊළඟට බලමු අපේ ඊළඟ ප්‍රෝග්‍රෑම් එක Scratch 2.2 එක. මේ ප්‍රෝග්‍රෑම් එකම තවත් විදියකට නිර්මාණය කරගන්න ආකාරය. මේ ප්‍රෝග්‍රෑම් එකෙත් කලින් විදියටම pin numbers variable වල ඩිසයින් කරගත්තා. ඊට පස්සේ pin mode එක පාවිච්චි කරලා මේ නම් දෙකම output එක විදියට සකස් කරගත්තා. හැබැයි මම මෙතෙන්දි function එකක් විදියට මේක නිර්මාණය කරගත්තා. ඔයාලටත් මේ functions කියන එක පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ වැඩවලදී. මේකෙදි මම function එකක් create කරගත්තා set led කියලා. මේ තියෙන function name එක void set led. ඊට පස්සේ ඒකට assign කරගත්තා අදාළ pin numbers දෙක. pin numbers දෙකේ එන values දෙක තමයි int type එකෙන් මේ විදියට assign කරගත්තේ. එතකොට void loop එකෙන් හැමතිස්සම set led function එකට call කරනවා parameters දෙකක් එක්ක. මම කලින් lesson එකේදී ඔයාලට කොහොමද parameters function එකකට use කරන්න කියලා දුන්නා. ඒක ඔයාලට කලින් වීඩියෝ එක බැලුවා නම් idea එකක් ගන්න පුළුවන් මෙතෙන්දි මොකක්ද වෙන්නේ කියන එක. එතකොට හැමතිස්සෙම set led කියන function එකට high low කියන parameters දෙක pass කරනවා. එතකොට ඒක pass කරාට පස්සේ ඒ function parameters දෙකට අදාළ value දෙක කෙලින්ම int මේ variable දෙකට led1 2 කියන variable දෙකට assign වෙනවා. assign වුණාට පස්සේ ඒකට අදාළව digital write function එක සක්‍රිය වෙනවා. ඒ කියන්නේ active වෙනවා. ඒ කියන්නේ මේකට assign වෙලා ඒක through LEDs දෙක blink වෙනවා. මේකෙත් තියෙන එක LED එකක් high වෙනවා. අනිත් LED එක low වෙනවා. delay වෙනවා. මේ විදියට අවස්ථා දෙක call කරද්දී මාරු කරලා parameters දෙක කලින් විදියටම ඔයාලට බලා ගන්න පුළුවන්. LED එක blink වෙනවා. මේකෙදි ඔයාලට පේන ඇති delay කියන function එක එකපාරයි පාවිච්චි වෙලා තියෙන්නේ. එතකොට digital write කියන function එකත් කලින් 4 පාරක් use වුණා. මෙතෙන්දි දෙපාරයි use වෙන්නේ. එතකොට මේ වගේ එකම function එක repeat වෙන එක අපිට ගොඩක් වෙලාවට මේ වගේ function හදාගත්තට පස්සේ අඩු කරගන්න පුළුවන්. ඒ වගේම codes lines ප්‍රමාණය කලින්ට වඩා මේකේ අඩුයි. මේ විදියට අපිට function පාවිච්චි කරලා දිග program එකක්, ඒ කියන්නේ normally ගොඩක් දිගට හදන්න වුණොත් එහෙම අපිට ඒක ටික ටික lines අඩු කරගන්න පුළුවන්. ඒකේ වාසිය තමයි අපිට ගොඩක් වෙලාවට Arduino board එකේ තියෙන capacity එක, storage capacity එක kilobyte 32ක් වගේ තියෙන්නේ. ඒ capacity එක ගොඩක් වෙලාවට අඩු කරගන්න පුළුවන්. අඩු කරගෙන අපිට අර minimum level එකකින් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. හරි, අපි ඊළඟට බලමු Scratch 2.3 එක මේ program එකම තවත් විදියකට කොහොමද නිර්මාණය කරන්න කියලා. මේ program එකේදීත් කලින් වගේම තමයි set LED වලින් අදාළ variable දෙකට pin දෙක assign කරා. secondary step එකත් ඒ විදිහටමයි pin mode එක පාවිච්චි කරලා ඒ pin දෙක output විදියට සකස් කරගත්තා. හැබැයි third step එකේ ඔයාලට පේනවා ඇති මෙතන මම function එකක් create කරගත්තා set led1 කියලා. හැබැයි function එක පොඩ්ඩක් වෙනස් ක්‍රමයකට තමයි නිර්මාණය කරගත්තේ. ඒකෙදි මම පාවිච්චි කරා if else කියන states conditional statement එක. මේකෙදි ඇත්තටම කරේ LED එකක් පත්තු වෙලා තියෙනම් ඊතුරු LED එක නිවන්න කියලා කිව්වේ. එතකොට ඕනම වෙලාවක වෙන දේ දන්නවා එක LED එක පත්තු වෙලා තියෙනම් අනිවාර්යෙන් අනිත් LED එක නිවිලා තියෙන්න ඕන. එතකොට if condition එකේ මෙතන value එක check කරා LED1 එක high වෙලාද තියෙන්නේ. එහෙමනම්
LED 2 එක මෙතන ලෝ කරන්න කියලා කිව්වා. එහෙමත් නැත්නම් LED 2 එක හයි කරන්න කිව්වා. හැමතිස්සෙම LED 1 එකේ ස්ටේට් එක චෙක් කරලා අදාළ කෝඩ් ලයින් එක රන් කරගන්න එක තමයි මෙතෙන්දි කරේ. ඒ වගේම මේකට අදාළ වැලියු එක ගෙන්න ගත්තේ පැරාමීටර් එකක් විදියට එක පැරාමීටර් එකයි. එතකොට ෆන්ක්ෂන් එකෙන් කෝල් කරා එක පැරාමීටර් එකක්. ඒ කියන්නේ high කියන පැරාමීටර් එක කෙලින් වෙනවා මෙතන int LED1 කියන එකට. එතකොට LED1 එක මේ විදියට ඔපරේට් වෙන්න ගන්නවා digital write LED1 pin LED1. එතකොට මේක high වෙනවා. high වුණාට පස්සේ බලනවා condition එකෙන් if condition එකෙන් මේ bulb එකේ LED1 එක high වෙලාද තියෙන්නේ. high වෙලා නම් 2 එක low කරනවා. ඒ වගේම මෙතෙන්දි low කියන එක આવොත් එහෙම LED2 එක LED1 1 එක low වෙලා තියෙන්නේ. එතකොට LED2 එක high අවස්ථාවට ලක් වෙනවා. මේ විදිහට අපිට විවිධ ක්‍රමවලට එකම ප්‍රෝග්‍රෑම් එක ඩිසයින් කිරීමේ හැකියාව තියෙනවා. එතකොට ඔයාලා හොඳම ක්‍රමය පාවිච්චි කරගන්න ඕන. පාවිච්චි කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ විදිහට තියෙන කන්සෙප්ට්ස් හැමදේම පාවිච්චි කරලා ප්‍රෝග්‍රෑම් එකක් නිර්මාණය කරගන්න. හරි මම මෙතෙන්දී ඔයාලට LED දෙකක් බ්ලින්ක් කරන ක්‍රම කිහිපයක් ප්‍රෝග්‍රෑම් ස්ක්‍රැච් එකක් නිර්මාණය කරගන්න ක්‍රම තුනක් කියලා දුන්නා. තුන් විදියකට කරන්න මේ ලෙසන් එකේදී. ඊළඟ ලෙසන් එකේදී මම ඔයාලට කියලා දෙනවා කොහොමද LED 10ක් යූස් කරලා තව ටිකක් ප්‍රෝග්‍රෑම් එක ඇඩ්වාන්ස් කරන්න සහ ටිකක් ඩෙවලොප් කරගන්නේ කොහොමද කියලා. මේකෙදි මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා LED bar graphs, ඊට පස්සේ coding side එකෙන් ගත්තම array සහ loops කොහොමද පාවිච්චි කරන්න කියලා. මම හිතනවා ඔයාලා මේ ලෙසන් එකෙන් හොඳ knowledge එකක් ගන්න ඇති කියලා. ඒ වගේම ඔයාලට ඉස්සරහට එන වීඩියෝස් බලන්න channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝස් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකකින් නැවත හමු වෙමු.